ආයුබෝවන්, සුබ දවසක් වේවා සියලු දෙනාටම. අස්වැසුම නිවුස් YouTube නාලිකාවට ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. අස්වැසුම ප්‍රතිලාභී සියලු දෙනාම බලන් ඉඳපු මැයි මාසේ අස්වැසුම දීමනාව මේ වෙද්දි බැංකුගත කරලා තියෙනවා. ඉතින් මේ දීමනාව අද සහ හෙට දිනයන්හිදී ඔබට බැංකුවෙන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අස්වැසුම බැංකු ගිණුම හරහා ලබා දෙන වැඩිහිටි දීමනාව බැංකුගත කිරීම තාම සිදු කරලා නෑ. ඉතින් මේ වැඩිහිටි දීමනාව බැංකුගත කරන්නේ කවදද කියන එක තමයි කියන්න හදන්නේ. ගොඩක් දෙනෙක් මගේ චැනල් එක හරහා අහලා තිබුණා වැඩිහිටි දීමනාව බැංකුගත කරන්නේ කවදද කියලා. ඉතින් අස්වැසුම ගිණුම හරහා වැඩිහිටි දීමනාව ගෙවන වැඩිහිටියන්ට එම දීමනාව බැංකුගත කිරීම සිදු කරන්නේ 2025 මැයි මස 28 වෙනිදා. ඉතින් ඔබට මැයි මස 28 වෙනිදා හෝ 29 වෙනිදා කියන දවස් දෙකෙන් එකකදී බැංකුවෙන් මුදල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ දිනවලදී බැංකුගත කිරීම සිදු නොවුනොත් යම් වෙනසක් සිදු වුවොත් ඒ බවත් අපි අපේ චැනල් එක හරහා දැනුම් දීමක් කරනවා. ඉතින් මෙන්න මේ වගේ ආස්වැසුම සම්බන්ධ අලුත්ම තොරතුරු එසැනින් දැනගන්න ආස්වැසුම නිවුස් YouTube නාලිකාව ඔබ තාමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අදම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම තමයි අලුත් නිවුස් එකක් දාපු සැනින් බලන්න පහළින් තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරලා නොටිෆිකේෂන් ඔන් කරලා තියාගන්න.